සෝයා මීට් එකක් එක්ක හදපු රසම රස කෑම වේලක රස බලමුද? ඉතින් ඔයාලට අද මම කියලා දෙනවා කොහොමද රසට සෝයා එකක් හදාගන්නේ කියලා. ඒත් එක්කම අපි බලමු අද මොනවද මම හදාගත්ත කෑම ටික කියලා. ඉතින් මුලින්ම කරන්න ඕන සෝයා ටික පෙඟෙන්න දාගන්න එක. මම සාමාන්‍ය ප්‍රමාණයේ සෝයා පැකට් එකක් තමයි ගත්තේ. ඉතින් සෝයා ටික මේ විදිහට භාජනයකට දාලා සෝයා ටික වැහෙනකල් උණු වතුර දාගන්න ඕන. ඊළඟට ලුණු වලින් තේ හැඳි භාගයක් විතර දාලා ටිකක් කලවම් කරලා මේක වහලා සෝයා ටික පොඩ්ඩක් පෙඟෙනකල් පැත්තකින් තියලා තියමු. ඉතින් සෝයා එක මේ විදිහට විනාඩි 15ක් විතර පෙඟෙන්න තියලා හොඳින් පෙඟෙන්න දාගත්ත වතුර ටික අපි මිරිකලා ඉවත් කර ගන්න ඕනේ. තුන් පාරක් විතරම මේ විදිහට සෝයා මීට් ටික මිරිකලා තියෙන වැඩිපුර වතුර ටික ඉවත් කරගන්න. වතුර ටික හොඳින් මිරිකලා ඉවත් කරගත්තේ නැත්නම් සෝයා මීට් එක හදපුවාම රස නැති වෙනවා, දිය රහක් වගේ එන්න බලනවා. ඒ නිසා තමයි එහෙම කරන්නේ. දැන් මම කරන්නේ මේ විදිහට පෑන් එකක් ලිපේ තියාගෙන තෙල් වලින් මේස හැඳි දෙකක් විතර එකතු කර ගන්නවා සෝයා එකට අවශ්‍ය ටෙම්පරාදුව හදාගන්න. තෙල් ටික රත් වුණාට පස්සේ මම කුරුදු පොතු කෑලි කිහිපයක් ඒත් එක්ක වෙනසල්ලට දෙකක් කරාමු නැටි 4ක් එකතු කර ගන්නවා තෙල් එකට. ඊළඟට ඒකටම තලාගත්ත ඉඟුරු සුදු ලුණු වලින් තේ හැඳි එකක් එකතු කර ගන්නවා. දැන් මේ ටික ඔක්කොම පොඩ්ඩක් තෙල් එකේ රත් වෙනකල් කලවම් කරගමු. ඊට පස්සේ රම්පේ කරපිංචා වලින් ස්වල්පයක් එකතු කර ගන්නවා. ඒත් එක්කම පොඩි බීලුණු ගෙඩියක් හීනියට කපලා එකතු කර ගන්න. ලුණු ටික එකතු කරලා තෙල් එකේ විනාඩි 2ක් විතර ටෙම්පරා දුනාට පස්සේ මම තක්කාලි සාමාන්‍ය ගෙඩියකින් භාගයක් මේ විදියට කෑලි කපලා එකතු කර ගන්නවා. තක්කාලි ටිකත් එකතු කරගෙන කලවම් කරගත්තට පස්සේ මම මේකට ගම්මිරිස් කුඩු වලින් තේ හැන්දකුත් එකතු කරගත්තා. ඒත් එක්කම සෝයා මීට් එකට හොඳ පාටක් එන්න බැදපු මිරිස් කුඩු තේ හැන්දි එකහමාරක් එකතු කරගත්තා. ඒත් එක්කම බෙදපු 3-5 වලිනුත් මේ වෙලාවේදී තේ හැඳි එකහමාරක් විතර එකතු කරගත්තා. ඒත් එක්කම කහ කුඩු වලින් තේ හැඳි කාලක් විතර ඒ සේරමත් එකතු කරලා ආපහු මේ ටික අඩු ගින්දරේ හොඳින් කලවම් කර ගන්න ඕන. ඒ ටික හොඳට අඩු ගින්දරේ විනාඩියක් විතර ටෙම්පරාදු කරගත්තා. අපි එකතු කරගත්ත දේවල් වල අමු ගතිය යනකල්. ඊට පස්සේ වතුර කෝප්ප එකක් විතර මම එකතු කරලා වතුර ටිකත් හොඳට නටන්න දෙන්න ඕන විනාඩියක් විතර. ඊට පස්සේ රසායනික ලුණු එකතු කරලා මේ විදිහට ආපහු කලවම් කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති වතුර එක හොඳට නටනවා. මේ වෙලාවේදී අපි අර වතුර පෙරාගත්ත සෝයා මීට් එක එකතු කරගන්න ඕන. ඉතින් ඔයාලට වතුර මදි කියලා හිතනවා නම් තව වතුර ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කරන්න. සෝයා මීට් එක එකතු කරලා කලවම් කරගත්තට පස්සේ මේ විදිහට පියනෙන් වහලා විනාඩි 15ක් විතර උයා ගන්න ඕන. ඉතින් මම ඔයාලට කිව්වා වගේ වතුර ගතිය ඔයාලට තව ඕන නම් එකතු කරන්න. එකතු කරලා ඒ වගේම මතක ඇතුව ලුණුත් එකතු කරගන්න. නැත්තම් ලුණු රස මදි වෙයි. මේ වෙලාවේදී මම නයිමිරිස් කරලා කීනියට කපලා එකතු කර ගන්නවා. ඒත් එක්කම තක්කාලි සෝස් වලින් මේස හැඳි එකක් මේ වෙලාවේදී එකතු කර ගන්න ඕනේ. ඒක එකතු කරගත්තාම හොඳ රසයක් එනවා. ඊට පස්සේ මේ ටික හොඳින් මේ විදියට කලවම් කරගන්න. කලවම් කරලා ඔයාලට තව විනාඩියක් විතර මේ විදියට ලිප උඩ තියාගෙන ලිප ඕෆ් කරගන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී ඔයාලා ලුණු රස බලලා මදි අඩුපාඩු එකතු කරගන්න පුළුවන්. ඉතින් සැමන් මාළු වගේක් ගෙදර තිබිලා මම ඒකත් බැදගත්ත කෑම එකට එකතු කරගන්න. ඉතින් ඒත් එක්කම රතු වලෙකුත් මම අද උයාගත්තා. මේ තියෙන්නේ උයාගත්තට පස්සේ තියෙන විදිහ සැමන් එකත් බැදලා මේ විදිහට තමයි ලෑස්ති කරගත්තේ. තව බිත්තරේකුත් බැදගත්තා බබාට ඕන නිසා. එහෙනම් ඉතින් අපි බෙදාගෙනම බලමුකෝ හදාගත්ත සෝයා එක කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ තමයි හිඳෙන්න මම රසට සෝයා එක හදාගත්ත. හොදි තියෙන නෙමෙයි මම අද හැදුවේ. ඉතින් ඔයාලට කිව්වා වගේ අර විදියට වතුර වැඩිපුර දාලා ඔයාලට හොද්ද තියෙන්න හදාගන්නත් පුළුවන්. ඉතින් අද සෝයා මීට් එකත් එක්ක කන්න හදාගත්ත දේවල් ටික තමයි මේ තියෙන්නේ. සැමන් එකක් මම බෙදගත්තා. ඒත් එක්කම රතු වල එකක් උයාගත්තා. ටිකක් හොදි තියෙන එක හැදුවා. ඒත් එක්කම පිපිඤ්ඤා. ඉතින් ඔය විදිහට තමයි කෑම වේල ලෑස්ති උනේ. ඉතින් ඔයාලත් මේ විදිහට සෝයා මීට් එක කලින් හදලා නැත්නම් හදලා බලලා රස මට කියන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.